Hi guys, welcome back to my YouTube channel. අද මම ඔයාලත් එක්ක අලුත් අත්දැකීමක් බෙදාගෙන තමයි හදන්නේ. ඉතින් අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ කොලරාඩෝ ස්ප්‍රින්ග්ස් වල තියෙන සැන්ටා වර්ක්ෂොප් එකට. මේකට ඇතුල් වෙන්න ටිකට් එකක් ගත්තාම අපේ අතේ බෑන්ඩ් එකක් බඳිනවා. මෙන්න මේ අපේ අතේ තියෙන අන්නේ බෑන්ඩ්. තව අපිට තෝරගත්ත ගේම්ස් විතරක් ප්ලේ කරනවා නම් අපිට ඒකට අදාළ ටිකට් විතරක් ගන්නත් පුළුවන්. අපි ඉතින් සම්පූර්ණ ගාන ගෙවලා මේ බෑන්ඩ් එක ගත්තා. අපිට අද දවස් ඇතුලේ මේ වර්ක්ෂොප් එක පුරාම තියෙන ගේම්ස් හැම එකක්ම ප්ලේ කරන්න පුළුවන්. අපි බලමු අපි කොච්චරක් ප්ලේ කරනවද කියලා. මේ කාලේ මෙහි ස්කූල් වැකේෂන් එකේ හින්දා සෙනඟ ගොඩක් වැඩි. පොඩි ළමයි ගොඩක් වෙලාවට දවස් පුරාම මේකේ ඇවිල්ලා සෙල්ලම් කරනවා. නත්තල් නැති කාලෙත් නත්තල් එක්ස්පීරියන්ස් එක ගන්න මේක හොඳ chance එකක්. ඇත්තට මේක ඇතුලේ එක ගේම්ස් වර්ග 40කට වැඩි ප්‍රමාණයක් තියෙනවා කියලා තමයි මැප් එකේ නම් තියෙන්නේ. මේ වර්ක්ෂොප් එක ඇතුලේ මැද කොටසේ තියෙන නෝත් පෝල් එක. මේක අවුරුද්ද පුරාම අයිස් වලින් වැහිලා තියෙනවා. කාලගුණේ කොහොම වුණත් මේක කවදාවත් දිය වෙන්නේ නැහැ. මේ රස්නෙත් එක්ක එන හැමෝම නෝත් පෝල් එක ළඟට ඇවිල්ලා පූල් වෙන්න නම් අමතක කරන්නෙත් නැහැ. අපිත් මේකේ තියෙන ගොඩක් ගේම්ස් ප්ලේ කරා. මමත් ජීවිතේ පළවෙනි පාට සිප් ලයින් එක try කරා. ආසාවට ගියාට ඇත්තටම උඩට යද්දී නම් මාර ෆන්. ඒ වුණාට පල්ලෙහාට එද්දී නම් මාර බයකින් තමයි ආවේ. කොයි වෙලේ වැටෙයිද කියලා හිතා තමයි හිටියේ. සැන්ටාස් වර්ක්ෂොප් එකේ තියෙන තවත් විශේෂ දෙයක් තමයි අපිට නත්තල් සීයාව හම්බ වෙන්න පුළුවන්. නත්තල් කාලෙට කලින්ම සැන්ටාව හම්බ වෙලා සැන්ටාත් එක්ක කතා කරන්න, ෆොටෝ ගහන්න, තෑගි බෙදා ගන්නත් පුළුවන්. ඒ වගේම පොඩි ළමයි ඇවිල්ලා සැන්ටාත් එක්ක එයාලගේ සීක්‍රට් බෙදා ගන්න හැටිත් මම නම් දැක්කා. අපි ඉතින් සැන්ටාත් එක්ක ෆොටෝ එකක් අරගෙන ඒක සුවනි එකක් විදිහට ප්‍රින්ට් එකකුත් අරගෙනම ආවා. අපි ඉතින් හරි ආසයින නත්තල්ට shopping කරන්න. සැන්ටාස් වර්ක්ෂොප් එකේ ක්‍රිස්මස් shopping යන්න shops 8ක්ම තියෙනවා. නත්තල්ට ගෙදර සරසන්න, නත්තල් ගහ සරසන්න, ඒ වගේම සුවනීස් විදිහට තියාගන්නත් ගන්න එක જાතියේ බඩු මේක ඇතුලේ තියෙනවා. එන හැමෝම ඉතින් මොනවාම හරි අරගෙන තමයි යන්නේ. අපිට තව ඕනි නම් නෝත් පෝල් එකේ ඉඳලා අපේ යාළුවන්ට ක්‍රිස්මස් එකට විශ් කරලා පෝස්ට් කාඩ් යවන්නත් පුළුවන්. මොකද සැන්ටාස් වර්ක්ෂොප් එක ඇතුළේම US පෝස්ට් ඔෆිස් එකකුත් තියෙනවා. පොඩි ළමයි නම් ගොඩක් වෙලාවට පෝස්ට් කාඩ් වල ලියලා එයාලගේ යාළුවන්ට, එයාලගේ ගෙදර අයට පෝස්ට් කාඩ් එකක් අනිවාර්යෙන්ම දානවා. ඒ වගේම මේක ඇතුලේ අයිස්ක්‍රීම් පාර්ලර් එකකුත් තියෙනවා, රෙස්ටුරන්ට් එකකුත් තියෙනවා. අපිත් අයිස්ක්‍රීම් කෑවා. ඒ වුණාට ෆොටෝ එකක් ගන්න නම් අමතක. අපිට පාටි එකක් එහෙම දාන්න ඕනේ නම් සැන්ටාස් වර්ක්ෂොප් එක ඇතුලේ පික්නික් ඒරියා එක රිසර්ව් කරගන්න පුළුවන්. කාලගුණේ වෙනස් වීමත් එක්ක එක දිගට පැයක් මේක ඇතුලේ තියෙන ගේම්ස් සේරම නතර කරලා තිබුණොත් අපිට ආපහු වෙලා ප්ලේ කරන්න රේන් චෙක් ටිකට් එකක් දෙනවා. හැබැයි ආපහු අපිට සල්ලි නම් දෙන්නේ නැහැ ඒ වෙනුවට. ඉතින් මම හිතනවා රෝසස් ඩයරිස් එක අද ඔයාලා ගොඩක් සතුටු වුණා කියලා, අලුත්ම එක්ස්පීරියන්ස් එකක් ගත්තා කියලා. ඉතින් මේක ඔයාලටත් ඉන්ට්‍රස්ට් නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම channel එකත් subscribe කරලා මගේ ඊළඟ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. Thanks for watching.